උදගේ. ඉතාමත්ම දිදුලන තරුවක් විද්‍යාලයේ අද දවසේ අපිට අවශ්‍යම දේශනය ඔබ ආරාධනා කරනවා මේ සඳහා. වැඩමවදාළ ඇල්ල විද්‍යාලයේ ධර්මාචාර්ය ඒ වගේම ඇල්ල ශ්‍රී ධර්මාදානාරාම විහාරස්ථානයේ විහාරාධිපති අනුන්දේ චන්ද්‍රසිරි නායක හමුදුරන්ගේ අවසරයි. ඒ වගේම අදින ප්‍රධාන ආරාධිතය වශයෙන් මේ උත්සවයට සහභාගී වෙන අපේ විජේසිංහ ගුරුමෑණියන්ගෙන්ද ඒ වගේම විද්‍යාලයේ වර්තමාන විදුහල්පති කොඩිසොප්පු ගුරුචානන්ගෙන් වගේම නියෝජිත විදුහල්පතිතුමිය ඇතුළු ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාගෙන්ම වගේම ශිෂ්‍යනායක මණ්ඩලයේ අලුතින් පත් වුණු අලුතින් තමන්ට වගකීමක් එකතු කරගත්ත ශිෂ්‍යනායක මණ්ඩලයේ සියලු දෙනාගෙන් ඒ වගේම ඔවුන්ගේ දෙමාපියන්ගෙන් ඇතුළු සියලුම ශිෂ්‍යයන්ගෙන් අවසරයි. මම මුලින් මං ගැන පොඩ්ඩක් කියලා ඉන්නම්. මම ඇලල විද්‍යාලයට මම දැනට මොට්ටෝ විශ්වවිද්‍යාලයේ ඉලෙක්ට්‍රොනික සහ විදුලි සංදේශ ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ 3 වෙනි වසර අවසන් කරපු ඉංජිනේරු ශිෂ්‍යෙක්. ඒ වගේම ශ්‍රී ලංකා නීති විද්‍යාලයේ නීති ශිෂ්‍යෙක්. ඒ වගේම මම මගේ පර්යේෂණ වැඩ කටයුතු කරන්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් විශ්වවිද්‍යාලයේ ජෛව වෛද්‍ය ඉංජිනේරු දෙපාර්තමේන්තුවේ. එතකොට මගේ ප්‍රොෆෙෂනල් බෑග්ග්‍රවුන්ඩ් එක නැත්නම් මගේ වෘත්තීය පසුබිම ඉංජිනේරින් සහ ලෝ කියන දෙක උඩ යන්නේ. එතකොට මම ඉස්සෙල්ලාම ඇලල විද්‍යාලයට එන්නේ එක වසරට 2004 අවුරුද්දේ. එතකොට ඒ වෙනකොට ඉස්කෝලේ විදුහල්පති හිටියේ වත්තේකදරස. ඇලල විද්‍යාලේ කියන්නේ මට ආසන්න පාසල. එතකොට මම විශ්වාස කරනවා මගේ ප්‍රාථමික අධ්‍යාපනයේ මේ පාසලේ ලැබීම තුලින් මට ප්‍රාථමික අධ්‍යාපනයේ ළමෙක්ට දෙන්න ඕන කරන දැනුම කුසලතා ආකල්ප කියන තුන වර්ධනය කරගන්න තරම් කාලයක් ඒ ළමයා විදිහට මට හම්බුණා. වගේම අපේ මිට අවුරුදු 18කට විතර කලින් තිබුණු සමාජ වටපිටාව දැන් තියෙන සමාජ වටපිටාවට වඩා ගොඩක් වෙනස්. ඒතකොට තාක්ෂණය කියන එක ශ්‍රී ලංකාවේ ගමට තියා නගරයටත් ආවේ ගොඩක් අඩුයි. එතකොට තාක්ෂණික විප්ලවයන් නැත්නම් මේ අපි ඉන්න මේ ඩිජිටල් ඒජ් එක පටන් ගන්නෙ 1980 ගණන් වල ඇමරිකාවේ මයික්‍රොසොෆ්ට් සමාගම ඇතුළු සමාගම් වලින් කම්පියුටර්ස් බිහි කරන්න පටන් ගත්තට පස්සේ ඊට කලින් තිබ්බ ඉලෙක්ට්‍රොනික ඒජ් එක. එතකොට මම අද මගේ කතාව ඇතුලේ මතු කරන්න හදන කාරණා දෙකක් තියෙනවා. මොකද මම ඉගෙනගෙන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එක ඉංජිනේරින්. එතකොට මේ තාක්ෂණික විප්ලවය පිටිපස්සේ ඉන්න ලොකුම කොටස තමයි ඉංජිනේර්ස්ලා. එතකොට ඉංජිනේර්ස්ලා මේ තාක්ෂණික විප්ලවයේ තාක්ෂණය කියන කාරණාව විතරයි. තාක්ෂණය කියන කොටස විතරක් සම්පූර්ණ කරේ. ඊට පස්සේ තාක්ෂණයට අදාළ ප්‍රතිපත්ති නිර්මාණය කිරීම සමාජය විසින් සිද්ධ කරන්න ඕනේ. දැන් ඉන්න ළමා පරපුරේ කියන්නේ ඔයාලා පොදුවේ ශිෂ්‍යනායකයෝ විදිහට ඉන්න ඔයාලගේ ළමා පරපුරේ ප්‍රධාන අභියෝගය තියෙන්නේ මේ තාක්ෂණික පරපුරේ තියෙන අභියෝග නිවැරදිව අඳුනා ගැනීම. ගොඩක් අය අපි නිවුස් බලවොත් එහෙම හැමදාම නිවුස් වල එක්ක ෆෝන් එකක් නිසා නැත්නම් ගේම් එකක් නිසා ඒ වගේ ජීවිතේ අවුල් කරගත්ත ළමයි අපි ඕන තරම් දැකලා තියෙනවා. එතකොට මේ ප්‍රශ්නේ වෙන්නේ අපි ඒ යුගයන් වල තියෙන අභියෝග නිවැරදිව අඳුනා ගන්න නැතිකොට. මීට අවුරුදු 20කට කලින් අපි පොඩි කාලේ තිබුණු සමාජ අභියෝග නෙවෙයි දැන් තියෙන්නේ. එතකොට දැන් තියෙන්නේ තාක්ෂණය එක්ක, මොබයිල් ෆෝන්ස් එක්ක, මොබයිල් ඩිවයිසස් එක්ක, ලැප්ටොප්ස් එක්ක, ඉන්ටර්නෙට් එකත් එක්ක, සෝෂල් මීඩියාත් එක්ක තියෙන අභියෝග. එතකොට මේ හැම දෙයක්ම ටූල්ස්. මේ සෝෂල් මීඩියා කියන්නේ, ඉන්ටර්නෙට් කියන්නේ ටූල්ස්. මේවල සිංහලෙන් කිව්වොත් අපි පිහියක් ගත්තොත් අපි පිහිය හරියට පාවිච්චි කරන හැටි, පිහිය ටූල් එකක් විදිහට පාවිච්චි කරන හැටි අපි දැනගත්තේ නැත්නම් අපේ අත කැපෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ටූල්ස්. මේ ටූල්ස් අපි හරියට පාවිච්චි කරන්නේ නැතිකොට ඒ ප්‍රශ්නේ තමන්ටම තමයි වෙන්නේ. තමන්ට වගේම තමන් වටේ ඉන්න තමන්ගේ දෙමාපියන්ට වෙන්න පුළුවන්, පවුලයට වෙන්න පුළුවන්. එහෙනම් මේ ටූල්ස් නිවැරදිව පාවිච්චි කරන්න අවශ්‍ය ඩිජිටල් ලිටරසි එක නැත්නම් ඩිජිටල් සාක්ෂරතාව මේ පරපුරේ ඉන්න ළමයින්ට අත්‍යවශ්‍ය දෙයක් කියලා මම විශ්වාස කරනවා. මොකද තාක්ෂණයෙන් තොරව ඉස්සරහට යන්න අපි කාටවත් මේ පැන්ඩමික් එක නැත්නම් ගෝලීය වසංගතයේ එක්ක අපිට එක තවත් ඔප්පු වුණා. කියන්නේ සහ අපේ රටේ තියෙන ආර්ථික අර්බුදත් එක්ක තව ඉස්සරහට
දවස් කීපයක් පාසල් ඇවිල්ලා ඉතිරි දවස් කීපය ඔන්ලයින් යන්න පුළුවන්. එතකොට මේ වගේ වෙලාවක තාක්ෂණයෙන් ගැලවිලා කාටවත් ඉන්න බෑ. එතකොට අපිට කලින් හිටපු පරම්පරාවල දෙමව්පියෝ තේරුම් ගන්න ඕන දෙයක් තමයි සමාජ ලෝකාර්ථික පරිසරයත් එක්ක සහ එක එක යුගයන් වල මිනිස්සයා පරිණාමය වෙන විදිහට අපිට හැඩ ගැහෙන්න සිද්ධ වෙනවා. අපි හැමදාම මම කවදාවත් මොබයිල් ෆෝන් එක පාවිච්චි කරන්නේ නැහැ කියලා ඉන්න බෑ කාටවත්. එතකොට අපි දැනගන්න ඕනේ මේ මොබයිල් ෆෝන් එක හරියට කොහොමද පාවිච්චි කරන්න කියලා. එතකොට ඒක ටූල් එකක් විදිහට හරියට කොහොමද අපි පාවිච්චි කරන්න කියන්නේ. අන්න ඒ දේ ළමයින්ට දැන් ඉඳන් මේ පරපුරට ලබා දෙන එක වැදගත් වෙනවා. එතකොට මේ ඩිජිටල් ඒජ් එක නැත්නම් මේ ඩිජිටල් යුගයේ තව වැදගත්ම කාරණාවක් තමයි තොරතුරු කියන එක. නැත්නම් ইনফরমේෂන් කියන එක. අපි දන්නවා තොරතුරු සෝෂල් මීඩියා දැන් අපේ අවුරුදු 20කට කලින් අපිට තොරතුරු වෙන ප්‍රධාන මාධ්‍ය උනේ මාස් මීඩියා. ඒ කියන්නේ ප්‍රවෘත්ති වෙන්න පුළුවන් channels ඒ වගේ TV එකේ තියෙන channels වෙන්න පුළුවන් news වෙන්න පත්තර වලින් වෙන්න පුළුවන්. එතකොට හැබැයි දැන් අපිට තොරතුරු වෙන ප්‍රධාන මාධ්‍ය තමයි ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා. අපි Facebook එකේ මේක දැක්ක කියලා තමයි ගොඩක් වෙලාවට කියන්නේ. එතකොට අපි මේ තොරතුරු අපි Facebook එකේ වගේ හැමෝම දානවා. එතකොට constant feed එකක්. ඒක නැත්නම් තොරතුරු එක තප්පරයකට ගොඩක් අපිට එනවා. අපි දැන් ඒ කාලේ අපිට එක තොරතුරු මාධ්‍යය තිබුණා. අපි දැන් 7ට ඉඳගත්තොත් TV එක බලන්න ප්‍රවෘත්ති බලන්න. එතනින් තමයි අපිට තොරතුරු එන්නේ. හැබැයි දැන් Facebook එක through නැත්නම් social media through internet එක through අපිට හැමදාම හැම වෙලෙම තොරතුරු ගොඩක් එනවා. ඒකට අපිට මේ දරා ගන්න බැරි තරම් තොරතුරු එනකොට අපි දැනගන්න ඕනේ මේ තොරතුරු කොහොමද අපි කළමනාකරණය කරගන්නේ කියලා. එතකොට මේ තොරතුරු කළමනාකරණය කර ගැනීමත් අපේ ඊළඟ පරම්පරාවට ඉස්සරහට තවත් වැදගත් වෙනවා. මොකද ඉස්සරහට තව කමියුනිකේෂන්ස් වැඩි වෙනවත් එක්කම තව ඉස්සරහට මේ තොරතුරු ගලා යන තමයි තොරතුරු ගලා යන එක තව වැඩි වෙනවා. ඒක තමනුත් තොරතුරු ඉදිරිපත් කරනවා. ඒතර මේ තොරතුරු හැබැයි හැම වෙලේම ඇත්ත නෙවෙයි. අපිට සෝෂල් මීඩියා වල වෙන්න පුළුවන් නැත්නම් වෙන මාධ්‍ය වල වෙන්න පුළුවන්. මේ ඉන්ටර්නෙට් එකේ අපිට හම්බෙන හැම තොරතුරක්ම ඇත්ත නෙවෙයි. තොරතුරු වල අසත්‍ය තොරතුරු තියෙනවා. අපි මේක ඉංග්‍රීසි වලින් කියනවා misinformation and disinformation කියලා. misinformation කියන්නේ සමහරක් වෙලාවට ඔයාලට තොරතුරක් හම්බෙනවා. ඔයා හිතනවා ඒක ඇත්ත කියලා. හැබැයි ඒක ඇත්තටම ඇත්ත නෙවෙයි. misinformation. ඊට පස්සේ disinformation කියන්නේ ඔයා තොරතුරක් හිතාමතාම කාට හරි අයහපතක් කරන්න කියලා නිර්මාණය කරනවා. එතකොට ඒ වගේ දේවල් තෝරන සමාජයේ සිද්ධ වෙනවා. එතකොට මේ වගේ තොරතුරු misinformation තියෙන පුළුවන්, disinformation තියෙන පුළුවන්, ඇත්තම තොරතුරු තියෙන්න පුළුවන්. එතකොට මේවා නිවැරදිව වෙන් කරගන්නේ කොහොමද කියන ඒ හැකියාව දැන් ඉන්න පරපුරට අත්‍යවශ්‍යයි. නැත්තම් අපි ගොඩක් වෙලාවට අපේ රටේ වුණත් වාර්ගික ගැටුම් දකින්න සමහරක් වෙලාවට අපි සෝෂල් මීඩියා බෑන් කරනවා කියනවා. එතකොට මේ වගේ දේවල් සිද්ධ වෙන්නේ අපි අර තොරතුරු නිවැරදිව තෝරා බේරා ගන්න අර අන්තයේ දියෙන් කිරවෙන් කර ගන්නවා වගේ අපි නිවැරදිව තෝරා බේරා ගන්න අපි නොදන්න නිසා. ඒත් අපි එන හැම තොරතුරක්ම අපි විශ්වාස කරලා අපි ක්‍රියා කරන්න ගියොත් එහෙම අපිට ඒ අවශ්‍ය ඩිජිටල් ලිටරසි එකක් නැහැ. ඊට පස්සේ ඒක ප්‍රජාතන්ත්‍රවාදයක් නැති වෙනවා. ඒ වගේම තමන්ට සිද්ධ වෙන්නේ හානියක්. තමන් කාගෙත් එක්ක හරි ගැටුම් ඇති කරගන්න යනවා. ඒ ඇති කරගන්න හැඟීමක ක්‍රියා කරන්න යනවා. මම මිස්ඉන්ෆර්මේෂන් තවත් තේරෙන්න ඔයාලට එක උදාහරණයක් කියන්න. සමහරක් විට ඔයාලා අල්ලපු ගෙදර මිනිස්සුත් එක්ක තරහයි. එතකොට එහෙම තරහ වුණාම සමහරක් වෙලාවට ඔයාට ආරංචියක් එනවා මෙයා මෙහෙම එකක් කරලා කියලා. එතකොට ඔයා කිසිම දෙයක් හොයලා බලන්නේ නැතුව ඒක ෂෙයා කරනවා. ඔයාට යත් එක තියෙන තරහින් හින්දා ඔයා ඒක ෂෙයා කරනවා. මේකට බලපාන තව මානසික තත්ත්වයකුත් තියෙනවා කන්ෆර්මේෂන් බයස් කියලා. ඒක මනෝවිද්‍යාත්මක දෙයක්. ඒ කියන්නේ තහවුරු කිරීමේ නඹුරුතාවක්. කියන්නේ මිනිස්සු කැමති සමන් දන්න දේ වෙන කෙනෙක්ගෙන් අහන්න. සමන් දන්න දේ හරි කියන එක Tamanට තහවුරු කරගන්න තමයි මිනිස්සු කැමති. එතකොට ඔයා දන්න දේ හරි කියලා ඔයා විශ්වාස කරනවා නම් ඔයාට ඒකට සමාන තොරතුරක් ඔයාට හම්බුනොත් ඔයා ඒක ඇත්ත කියලා පිළිගන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. එතකොට අන්නේ ඒ හින්දා ඔයා ගොඩක් වෙලාවට අරක ඒ තොරතුර ඇත්තද නැත්තද කියලා බලන්නකෝ ව්‍යාප්ත කරනවා. නැත්නම් ඔයා ෂෙයා කරනවා. එතකොට සමහරක් වෙලාවට ඩිස්ඉන්ෆර්මේෂන් කියන්නේ ඔයාට මේ මනුස්සයෙක් එක්ක තරහක් තියෙන හින්දා ඔයාම කතාවක් හදලා ව්‍යාප්ත කරනවා. එතකොට ඒක තමයි ඩිස්ඉන්ෆර්මේෂන් කියන්නේ. මෙන්න මේ කරුණු දෙක ඉන්ෆර්මේෂන් ඇත්ත තොරතුරු වලින් ඇත්ත තොරතුරු වසන් කරන්න මේ ඩිස්ඉන්ෆර්මේෂන් සහ මිස්ඉන්ෆර්මේෂන් කියන එක වැදගත්. බලපාන. එතකොට ඔයාලට මම දකින විදිහට අපේ પરම්පරාවේ සහ අපිට පස්සේ પરම්පරාවල මේ සිද්ධ වෙන තාක්ෂණික පෙරලියත් එක්ක තියෙන්න ඕනේ වැදගත්ම දෙයක් තමයි මේ තොරතුරු කියන එක නිවැරදිව අඳුරා ගැනීමට තියෙන හැකියාව. එතකොට මම හිතනවා ඔයාලා
මම කියන්නේ මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්න එපා කියලා. මොකද ඒක unavoidable දෙයක්. ඒ කියන්නේ ඔයාලට කරන්න බැරි දෙයක්. එතකොට ඉස්සරහට තව තාක්ෂණය තව ඉස්සරහට එනවා. එතකොට ඉදිරි පරම්පරාවල් වගේම ඔයාලගේ පරම්පරාවල් වල ප්‍රධාන යුතුයකමක් ප්‍රධාන හැකියාව. දැන් අපි මීට කලින් පරම්පරාවල තිබුණු හැකියාවල් වලට අලුතෙන් එකතු වෙන හැකියාවක් තමයි මේ තොරතුරු වෙන් කර ගැනීමට තියෙන හැකියාව. එතකොට ඔයාලා මම යෝජනා කරනවා කරුණු පහක් ඔයාලා මොකක් හරි තොරතුරක් හම්බුනාට පස්සේ ඉස්සෙල්ලාම ඒක කවුද හැදුවේ කියලා බලන්න. ඒ ප්‍රශ්න පහක්. Who created this information? කවුද මේක හැදුවේ? ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නේ තමයි where did it come from? එතකොට මේ තොරතුර කොහේ ඉඳන්ද? කාගේ through දෙන්නේ? ඊට පස්සේ කා හරහාද ඔයාලට මේ තොරතුර එන්නේ? ඊට පස්සේ ඔයා මේ තොරතුර ෂෙයා කරන එකෙන් why do you share it? ඔයා මොකද්ද තොරතුර ෂෙයා කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ? ඊට පස්සේ තව තොරතුර ඉස්සල්ලාම කවුද මේක කරේ කියලා හොයන්න ඕනේ, කවුද මේක නිර්මාණය කරේ කියලා හොයන්න ඕනේ, මොකද්ද මේකේ සෝස් එක කියලා හොයන්න ඕනේ. ඊට පස්සේ ඇයි මේක ඔයා ෂෙයා කරන්න කියලා බලන්න ඕනේ. සහ අවසාන වශයෙන් ඔය කවද්ද මේක පබ්ලිෂ් වෙලා තියෙන්නේ, කවද්ද මේක නිර්මාණය කරලා තියෙන්නේ කියලා බලන්න ඕනේ. එතකොට මෙන්න මේ කරුණු පහ ඔයාලා කවදාවත් සෝෂල් මීඩියා වල හරි නැත්නම් ඉන්ටර්නෙට් එකට ගියාට පස්සේ මම මේ තොරතුරු ඉස්සෙල්ලාම උදාහරණයක් කියලා හිතන්න එපා. ඒ කියන්නේ පළවෙනියා වෙන්න උත්සාහ කරන්න එපා. හැම වෙලේම නිවැරදි පුද්ගලයා බවටපත් වෙන්න. එතකොට මට මේ අනිත් අයට කලින් මම මේ තොරතුරු මට මේක හම්බුණා මම මේක ඉක්මනට කට්ටියට ෂෙයා කරන්න ඕනේ කියලා කවදාවත් එහෙම කරන්න හදන්න එපා. මේ ඉස්සෙල්ලාම මේ තොරතුරු නිවැරදි තොරතුරක් කියලා තහවුරු කරගන්න. එතකොට මේකට අනිත් අය යන පාත් එකට වඩා අලුත් පාත් එකක් ඔයාලට තෝරගන්න ඔයාලට අනිවාර්යයෙන්ම නායකත්ව ගුණාංග අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ හැමෝම කරන දේ කරන්න නෙමෙයි නායකයෙක් කියන්නේ. එතකොට හැමෝම කරන දේ කරලා ෆලෝ කරන්න නෙමෙයි නායකත්වය අවශ්‍ය වෙන්නේ. එතකොට මම දකින විදිහට නායකයෙක් ඇවිල්ලා ගුණාංග කීපයක එකතුවක් නෙමෙයි. සමහරවිට දූරදර්ශී බව වෙන්න පුළුවන්, නැත්නම් කළමනාකරන හැකියාව වෙන්න පුළුවන්. මේවා හැමෝටම ජීවිතේ අවශ්‍ය වෙන ගුණාංග. කළමනාකරන හැකියාව අපි හැමෝටම අපේ ජීවිතේ අවශ්‍ය වෙනවා. දුර දැකීමේ හැකියාව අපි හැමෝටම අවශ්‍ය වෙනවා. නායකත්වයට ඒ කාරණාවට වඩා බලපාන්නේ සිටුේෂන් එක. ඔයාලට හම්බෙන්න අභියෝගය මොකක්ද කියන එක. එතකොට අපි දන්නවා අභියෝග කාරණා දෙකකට බෙදන්න පුළුවන්. එකක් ටෙක්නිකල් ප්‍රොබ්ලම්, ඒ කියන්නේ තාක්ෂණික ප්‍රශ්න. දැන් උදාහරණයක් විදිහට කාර් එකක් හදන්න කියලා ගත්තොත් එහෙම අපි කාර් එකක් හදන ප්‍රොසීජර්, කාර් එකක් හදන ක්‍රියාවලිය මොකක්ද කියලා අපි හොඳටම දන්නවා. ඒ කියන්නේ අලුතෙන් කාර් එකක් හදන්න නැති තාක්කල් ඔයා කියන කාර් එකක් නම් අලුතෙන් හදන්නේ ඉස්සෙල්ලාම මැටීරියල් සිලෙක්ෂන්, අමුද්‍රව්‍ය තෝරා ගැනීමෙන් හින්දා කාර් එක නිමි ප්‍රොඩක්ට් එකක්, ෆයිනල් ප්‍රොඩක්ට් එකක් වෙනකම්ම ප්‍රොසීජර් එක හරියටම දන්නවා. ඒකට නායකත්වයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක සම්පූර්ණ ප්‍රොසීජර් එකක් තියෙනවා. ඔයාට ක්‍රියාවලියක් තියෙනවා. ඒ ක්‍රියාවලිය අනුගමනය කරන්න විතරයි ඕනේ. එතකොට ඒක ඕනම පුද්ගලයෙක්ට කරන්න පුළුවන්. හැබැයි ඔයාට හම්බෙන්නේ ඇඩැප්ටිව් චැලෙන්ජ් එකක් නැත්නම් ඔයා අනුවර්තනය වෙමින් මුහුණ දෙන්න ඕන තත්ත්වයක් නම් ඔයාට අලුතෙන් කාර් එකක් හදන්න ඕන කියමු. දැන් තියෙන තත්ත්වයට වඩා වෙනස් කරලා දැන් තියෙන තත්ත්වයන් වැඩි දියුණු කරලා අලුතෙන් කාර් එකක් හදන්න ඕන. අන්න එතෙන්ද ඔයාට නායකත්වය ඕන. මොකද ඔයා ෆයිනල් ගෝල් එකක් ඔළුවේ තිබ්බට ඒකට යන පාත් එක නැත්නම් ඒකට යන ක්‍රියාවලිය ඔයා ගාව නැහැ. ඒකට ඒ වගේ වෙලාවක ඒ වෙනස් වෙන අවස්ථාවල් අනුව කොහොමද හැඩ ගැහෙමින් ෆයිනල් ගෝල් එක අවසාන ඉලක්කය දක්වා කොහොමද කට්ටිය හසුරවන්නේ කියන එකට ඔයාට නායකත්වයක් ඕන. මම දකින විදිහට ඒ වගේ අනුවර්තනය වෙමින් ඇඩැප්ටිව් චැලෙන්ජස් වලට තමයි නායකත්වය වැඩිපුරම අවශ්‍ය වෙන්නේ. දැන් අපි අපේ රටේ දැන් ඉන්නේ ඒ වගේ අපි කියන්නේ ටර්බියුලන්ස් පීරියඩ් එක. ඒ කියන්නේ නිකන් මහා සාගරයක් ගොඩක් සුලිකුණාටු වලට අහු වෙලා වගේ. එතකොට මේ වගේ වෙලාවක තමයි නායකත්වය වැඩිපුර අවශ්‍ය වෙන්නේ සමාජයේ. ඔයාලගෙන් මේ රට ගැන හිතලා වගේ මේ පාසලෙත් මේ වගේ වෙලාවක නායකත්වයේ වැදගත්කම අපේ විදුහල් ප්‍රශ්න කියුවා වගේම මේ නායකත්වයේ වටිනාකම වැදගත්ම වෙන්නේ මේ වගේ අභියෝගාත්මක වෙලාවල්. එතකොට ඔයාලට පුළුවන් වෙන්න ඕනේ ඒ නායකත්වයේ තියෙන දැන්ට තියෙන රටේ ඉහළම තැනේ ඉන්න තියෙන අඩුපාඩු නිවැරදි කර ගැනීමෙන් ඔයාගේ මට්ටමින් ඔයාට ජීවිතේ මුණ දෙන්න සහ පාසලේදී මුණ දෙන්න සිද්ධ වෙන ඒ වගේ අර ඇඩැප්ටිව් චැලෙන්ජස් වල නැත්නම් අනුවර්තනය වෙමින් මුණ දෙන්න ඕනේ චැලෙන්ජස් වලට කොහොමද මුණ දෙන්නේ කියන්නේ. එතකොට නායකත්වයේ ඒ කාරණාව තමයි එතකොට තමයි ඔයාට කට්ටියගේ විශ්වාසය දිනා ගන්න පුළුවන් වෙන්නේ. නායකයෙක් කියන එක ඔයාට දැන් අද බැච් එකක් හම්බුණා, සර්ටිෆිකේට් එකක් හම්බුණා. එතකොට මේ හින්දා ඔයා නායකයෙක් වෙන්නේ නැහැ. ඔයාට නායකත්වයක් කියන එක ඔයාට ඇතුළත් කරගන්න නම් ඒකෙන් හම්බෙන්නේ ෆෝමල් ඔතොරිටි එකක් විතරයි. ඔයාගේ බැච් එකෙන් ඔයාට සර්ටිෆිකේට් එකෙන් ඔයාට හම්බෙන්නේ
ඔයාට සමාජයට පාසලට පෙන්නනවා ඔයාට ඉච්ච නායකයෙක් කියලා. ඒක ඔයාට හම්බෙන්නේ නිල ෆෝමල් ඔතොරිටි එකක්. නැත්නම් ඔයාට නිල වශයෙන් පෙන්නනවා මෙයා නායකයෙක් කියලා. හැබැයි අපි නායක මොකක් හරි සමාජයකදී ඔයා නායකත්වයේ දරන පරිසරයේදී නැත්නම් ඔයා නායකත්වයේ දරන පාසල් සමාජයේදී වඩාත්ම වැදගත් වෙන්නේ ඉන්ෆෝමල් ඔතොරිටි. ඔයාට ඔයා නායකත්වයේ දරන පිරිසකින් කොච්චර ගෞරවයක් හම්බෙනවද? ඔයා නායකත්වයේ දරන පිරිස ඔයාට කොච්චර ගරු කරනවද? ඔයා කියන දේවල් කොච්චර අහනවද? අන්න ඒක හැදෙන්නේ ඔයාගේ ඉන්ෆෝමල් ඔතොරිටි එක. එතකොට ඉන්ෆෝමල් නැත්නම් නිල නොලත් අධිකාරී බලය. ඒක ඔයා හදාගන්න ඕනේ ඔයාගේ ක්‍රියාකාරකම් තුළ. එතකොට ඔයා නායකත්ව ලක්ෂණ සහ ඒ අර වගේ චැලෙන්ජස් වලට කොහොමද මුහුණ දෙන්නේ කියන එක ඔයා කරගන්න ඕනේ. එතකොට මම හිතනවා ඔයාලා ඒ ඉන්ෆෝමල් ඔතොරිටි එක ගැන වැඩිපුර හිතන්න. දැන් ඔයාලට බැච් එක හම්බෙලා තියෙනවා, සර්ටිෆිකේට් එක හම්බෙලා තියෙනවා. දැන් මෙතනින් ඉවර නැහැ. මෙතනින් පස්සේ තමයි වැඩේ පටන් ගන්න. එතකොට ඔයාලා දැනගන්න ඕනේ ඔයාලට ඉස්සරහට නායක මේ තනතුරේ වැඩ කරද්දී හම්බෙන අභියෝග සමහරක් වෙලාවට ටෙක්නිකල් ප්‍රොබ්ලම්ස් වෙන්න පුළුවන්. එතකොට ඔයාලට උදව් කරන්න ඔයාලගේ ගුරු මණ්ඩලයේ ඉන්නවා, අපේ හමුදුරුවෝ ඉන්නවා. එතකොට අර වගේ වෙලාවක ඔයාලට සමහරක් විට අලුතෙන්ම දෙයක් කරන්න සිද්ධ වෙන්න පුළුවන් පාසල වෙන්නේ. එතකොට සමහරක් විට කවුරුත් දන්නේ නැහැ ප්‍රොසීජර් ක්‍රියාවලිය මොකක්ද අනුගමනය කරන්න ඕනේ. අන්න ඒ වගේ වෙලාවල් තමයි ඔයාගේ නායකත්ව ගුණාංග සහ නායකත්ව ලක්ෂණ එළියට එන්න ඕනේ. ඔයාට ෆයිනල් ගෝල් එක, එන්ඩ් ගෝල් එක දැකලා ඒකට මහන්සිලා වැඩ කරන්න පුළුවන් වෙනවා. ඒක තමයි නායකයෙක් විදිහට ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට තමයි ඔයා ගයිඩ් කරන පාසලේ අනිත් ප්‍රජාවගෙනුත් විශ්වාසය ගොඩනගන්නේ. විශ්වාසය කියන එක නායකයෙක්ට වඩාත් වැදගත් වෙනවා. මොකද අපි රටේ දකින්න දෙයක් තමයි නායකයෙකුගේ විශ්වාසය නැති වුණාම මිනිස්සු කියන දේ අහන්නේ නැහැ. කියන්නේ නායක ෆලෝ වෙන මිනිස්සු, නායකයා යටතේ ෆලෝ වෙන මිනිස්සු මේ මිනිස්සු කියන එක අහන්නේ නැහැ. එතකොට තමයි අර ප්‍රශ්න ගොඩක් ඇති වෙන්නේ. ඒ කියන්නේ නායකත්වයකට අර ඉන්ෆෝමල් ඔතොරිටි එකෙන් හදාගන්න විශ්වාසය ගොඩක් වැදගත් වෙනවා. එතකොට මට කියන්න ඕනේ ප්‍රධාන වශයෙන් කාරණා දෙකයි. එකක් තමයි ඉන්ෆෝමේෂන්. ඒ කියන්නේ ඔයාලගේ පරපුරේ මේ ඉන්ෆෝමේෂන් කියන එක සහ තොරතුරු කියන එක කොහොමද කළමනාකරණය කරගන්නේ කියන එක. මොකද ඒ තොරතුරු වලින් ඒ තොරතුරු ක්‍රියාවලියෙන් ඔයාලට ගැලවෙන්න බෑ. ඉස්සරහට තව වැඩි දියුණු වෙනවා. එතකොට ඒ ඉස්සරහට තවත් ඔක මේ වෙනවා. දැන් අපි දන්නවා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් නැත්නම් කෘත්‍රිම බුද්ධිය පාවිච්චි කරලා මම කිව්වේ නැති දෙයක් මම කිව්වා වගේ වීඩියෝ එකක් හදලා දාන්න පුළුවන්. අන්න ඒ ලෙවල් එකට තාක්ෂණය දියුණු වෙලා තියෙනවා. තව ඉස්සරහට ඔක තවත් දියුණු වෙනවා. එතකොට අපිට හම්බෙන හැම තොරතුරක්ම විශ්වාස කරනවට වඩා නිවැරදි තොරතුරු වැරදි තොරතුරු වලින් බෙදාවෙන් කරගන්නේ කොහොමද කියන එක ඔයාලගේ පරපුරට අත්‍යවශ්‍ය ගුණයක්, අත්‍යවශ්‍ය ස්කිල් එකක්, කුසලතාවයක්. දෙවෙනියට මට කියන්න ඕනේ නායකත්වයේදී ඔයාලට ඉන්ෆෝමල් ඔතොරිටි එක නැත්නම් නිල නොලත් බලය සහ ඔයා යටතේ පාලනය වෙන කට්ටියගේ විශ්වාසය කොහොමද දිනාගන්නේ කියන්නේ. අන්න ඒ කාරණා දෙක තමයි මට මේ කතාවට හයිලයිට් කරන්න ඕනේ. එතකොට මම හිතනවා ඔයාලා ඒකෙන් දෙයක් ගන්න නැති කියලා සහ ගොඩක් සතුටුයි මට ආරාධනා කිරීම පිළිබඳව අපේ ගරු විසල්පත්තුමාට සුදුසුන්ත වෙනවා. අප අවුරුදු ගානකට පස්සේ ඉස්කෝලේට එන එකත් සතුටයි.